ඉතින් ඉස්සර වගේම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා කොත්මලේ ටීවීත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් අද මේ වීඩියෝ එක අපි ඔයාලට ගේන්නේ ඇත්තටම මාස 10කට විතර පස්සේ. ඉතින් මම විවාහ වෙලා අලුත් නිවසකට ආවා. ඒ නිසායි ඇත්තටම වීඩියෝ එකක් දාන්න බැරි වුණේ. ඉතින් මම තාමත් ඉන්නේ මම ගොඩක් ආදරය කරන කොත්මල් පුරවරේ. ඉතින් ඇත්තටම මේ ඔයාලා දකින්නේ කොත්මලේ ඩෑම් එක ළඟ තියෙන ටිකක් පරණ පාලමක්. ඉතින් ඇත්තටම දැන් නම් මේ පාලම භාවිතා කරන්න නොහැකි තත්ත්වයේ තමයි තියෙන්නේ. ගොඩක්ම අබලන් වෙලා තියෙනවා. නමුත් මිනිස්සු තමන්ගේ හදිසි අවශ්‍යතාව සඳහා මේ පාලම භාවිතා කරනවා. ඉතින් අපි දැන් අපේ වීඩියෝ එකට යමු. ඉතින් ඔන්න මේ මගේ අලුත් ගෙදර ලොකු ඇම්බ්‍රෙලා ගහක් තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති අපි මීට පෙර ගෙනාව ඇම්බ්‍රෙලා වලින් ජෑම් එකක්, චට්නි එකක්, ඒ වගේම ඇම්බ්‍රෙලා පානයක්. ඉතින් මම අද ඔයාලට ගේන්නේ ඇම්බ්‍රෙලා දැල්ලෙන් රසමරස සම්බෝලයක් හදාගන්න විදිහ. ඉතින් ඔන්න මගේ හොඳ වෙලාවට ඇම්බ්‍රෙලා ගහ යට දළු ටිකක් තියෙනවා. ඉතින් මේ ඇම්බ්‍රෙලා ගහ ගොඩක් උසයි. ඒ නිසා දළු කරන්න අමාරුයි. මේ කඳෙන් තිබ්බ චූටි දළු ටිකක් තමයි මම කඩලා ගන්නෙ. ඉතින් සමහර රටවල මේ ඇම්බ්‍රෙලා කොළ වේලලා කුඩු වෙන තෙක් අඹරලා කටේ ඇතිවන තුවාල වලට ප්‍රතිකාර කිරීමට උදා ගන්නා බවට වාර්තා වෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ නැන්දම්මගේ අවු මිරිස් පැල. ඉතින් ඒ වලත් ලස්සනට අවු මිරිස් කරල් ඇවිල්ලා තියෙනවා. අපි අවු මිරිස් කරල් දෙකකුත් කඩාගෙන යමු සම්බල් එක හදන්න. ඇම්බ්‍රෙලා ගහේ මුල උපත් පාලනකාරකයක් ලෙස ක්‍රියා කරනවා කියලා හොයාගෙන තියෙනවා. ඉතින් ඔන්න අපි මුලින්ම ඇම්බ්‍රෙලා දළු ටික මේ වගේ සෝදාගෙන වෙනම වාචනයකට දළු ටික වෙනම කඩා ගන්න ඕනි. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මේ දළු ටික හීනි වෙන විදිහට කපා ගන්න. ඒ වගේම අපි ඇම්බ්‍රෙලා ගෙඩිවල තියෙන ඖෂධීය ගුණය බලමුකෝ. මේ ඇම්බ්‍රෙලා ගෙඩි මගින් හෘද ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරන බවත්, ප්‍රතිශක්තිය වැඩි දියුණු කරන බවත්, ආහාර දිරවීමේ ගැටලු සුව කරන බවත්, ඇස්පෙනීම වැඩි දියුණු කරන බවත්, සමේ ආසාදන වලට ක්‍රියා කරන බවත්, මුඛ රෝග වලට ඖෂධයක් කරන බවටත් සොයාගෙන තියෙනවා. ඔන්න දැන් අපි දළු ටික ඔක්කොම කපාගෙන ඉවරයි. ඊට පස්සේ ඉතින් අපිට තියෙන්නේ මේකට ඕනි කරන ආම්පන්න ටික එකතු කරන්න. මම මුලින්ම පොල් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම මම කඩාගෙන ආපු මිරිස් කරල් දෙකත් මේකට කපලා එකතු කරගන්නවා. ඒ වගේම රතු ලුණු ගෙඩි කිහිපයකුත් කපලා එකතු කරගන්න. මයි ගාව නම් රතු ලුණු ඉවර වෙලා තිබෙන නිසා මම ලොකු ලුණු ගෙඩින් කොටසක් එකතු කරගත්තා. ඉතින් ලංකාවේ නම් ඇම්බ්‍රෙලා ගොඩක් දුරට දියවැඩියා රෝගීන්ට නිර්දේශ කරන පළතුරක්. ඒ වගේම තමයි මෙහි තියෙන ෆොස්ෆරස් සහ කැල්සියම් ප්‍රමාණය නිරෝගී අසීස දත් පවත්වා ගැනීමට ප්‍රයෝජනවත් වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඉතින් ඔන්න දැන් අපිට තියෙන්නේ අපි හදාගත්ත ඇම්බ්‍රෙලා දළු සම්බල් එක හොඳින් අනා ගන්න එක පොඩි නොකර. ඉතින් ලුණු ටිකක් දාන්න. ඒ වගේම දෙහි භාවිතා කරන්නේ නැහැ මොකද ඇම්බ්‍රෙලා දැල්ලේ ඇඹුල් ගතිය තියෙන නිසා. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපි හදාගත්ත ඇම්බ්‍රෙලා දළු සම්බෝලේ. ඉතින් ඔයාලට පුළුවන් මේ කාලේ අපි එළවලු වලට ගොඩක් අධික ලෙස වියදම් කරනවා. ඉතින් එහෙම එකේ මෙන්න මේ වගේ දෙයක් try කරලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කැමති නම් කොත්මලේ TV subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ආයිබෝවන්.